pasiyazone iPhone කියලා පිළිගන්නවා. අද මම ගෙනලා තින්නේ ඔයගලන්ට පේනවා ඇති Boya By-M1 කියන මයික් එක. මේක ගොඩක් අලුතෙන් YouTube කරන අයට YouTube කරන ගමන් ඉන්න අයට වටිනවා. මේක ගොඩක් අඩුවට ගන්න පුළුවන් හොඳ මයික් එකක්. ඔයගලන්ට පේනවා ඇති මෙතන කෝඩ් එකක් ගහලා තියෙනවා. මේක Boya site එකේ ගහලා බැලුවම අපිට දැනගන්න පුළුවන් මේක ඔරිජිනල් ද නැද්ද කියලා. අපි දැන් Boya site එකට ගිහලා මේ කෝඩ් එක ගහලා බලමු මේක ඔරිජිනල් නැද්ද කියලා. හරි මම දැන් Boya site එකට ඇවිල්ලා තියෙන mic එක check කරන්න. මෙතන තියෙනවා please enter your security code කියලා. scratch the security label coating කියලා කියනවා. ඊට පස්සේ enter your code කියලා. මේකේ ගරව ගත්තා ස්ටිකර් එක. ඒකට තියෙනවා QR code එක code එකක්. අපි යටින් තියෙන code එක ගහනවා. 17යි 11යි 37යි 32යි 02යි 39යි 76යි 09යි වෙනද ඔයගලන්ට congratulations on your purchase of authentic Boya products කියලා කියන්නේ මේ ඔරිජිනල් Boya By-M1 mic එක. හරි අපි දැනගත්තා මේක ඔරිජිනල් එකක් කියලා. වලුම් බොක්ස් එකේ මොනවද සමාන කියලා මෙතන Boya කියලා ගහලා තියෙනවා. මේක ලයිව්ලිය මයික්‍රොෆෝන් එක. කියන්නේ clip on microphone කියලා කියනවා. ඒක ගහලා තියෙනවා මෙතන. ඊට පස්සේ super sound for presentation and video recording. By-M1 compatible with smartphone, tablet, laptop, camera, DSLR mirrorless වගේ camera. මේක නම් මොකක්ද කියලා හරියට පේන්නේ නැහැ. ඒක දන්නේ බලලා කමෙන්ට් එකක් දාන්න. පැත්තෙන් ගහලා තියෙනවා for smartphone, camcorders, DSLR, audio recorders, PC and etc කියලා. By-M1 live microphone, micro private කියලා ගහලා තියෙනවා. ඊට පස්සේ පිටිපස්සේ දාලා තියෙනවා. පිටිපස්සට කලින් අපි අනිත් පැත්තේ for smartphone, camera recorders, DSLR, audio recorders, PC etc කියලා ගහලා තියෙනවා. By-M1 Boya Pro Audio Series කියලා ගහලා තියෙනවා. තොර දැන් features කරලා තියෙනවා clip on mic, smartphone, DSLR, camera recorders, audio recorders, PC etc කියලා. Omni detection condenser microphone. High quality condenser is ideal for video use. Low handling noise. Includes double clip LR44 battery, foam windscreen, අතරේ adapter කියලා. Specification විදියට electric condenser, home detection, polar pattern එක තමයි home detection, frequency range එක 65 Hz ඉඳලා 18 kHz වෙනවා. signal noise එක decibel 74යි. sensitivity එක දාලා තියෙනවා. output impedance එක, connector එක, accessories විදියට double clip 44 LR battery, foam windscreen එකයි, adapter එකයි. කියන්නේ අර 3.5 එකේ ඉඳලා amp එකට ගහන්න adapter වෙන්න ඕන. ඊට පස්සේ battery life එක LR44 dimension ගහලා තියෙනවා. weight එක ගහලා තියෙනවා. අපි දැන් මේක unbox කරගෙන ඉමු. මුලින්ම මේකේ බෑග් එකත් එක්ක මයික් එක බලා ගන්න පුළුවන් අපිට. මයික් එකයි ඉන් ස්ක්‍රීන් එකයි අර ඇඩැප්ටර් එකයි අර 3.5 amp එකට ගහන ඇඩැප්ටර් එකයි මේකේ මේ කොලර් එකට ගහන කොලර් එක නෙවෙයි මයික් එකට ගහන ක්ලිප් එක. පස්සේ වොරන්ටි කාඩ් එක මම බෙලා දීලා Boya. ඒක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ තව ඇතුලේ සිලිකා ජෙල් වගේ තියෙනවා.
LR44 බැටරියක් තියෙනවා. බෑග් එක ගැන කතා කරොත් හොඳ බෑග් එකක් කියලා අතට ගත්තම තේරෙනවා. හරි අපි දැන් මේ පටිය ගලවන් ගමු. මේකේ කේබල් එක ගැන කිව්වොත් මේක මීටර් 6ක් දිග කේබල් එකක්. ඒකින්ද ඔයගලන්ට පුළුවන් ෆෝන් එක හරි කැමරාව හරි ටිකක් දුරින් තියලා වුණා මේකෙන් සවුන්ඩ් රෙකෝඩ් කරන්න. අපි දැන් මේ LR44 බැටරිය මේකට දාගමු. ඒක කරලා තියෙන මේක මෙහෙම අරින් තියෙන්නේ. එරියාගෙන් පස්සේ ඔයගලන්ට පේනවා ඇති මේකේ ප්ලස් මයිනස් ලකුණු දෙක තියෙනවා. ඒක බැටරියත් ප්ලස් මයිනස් බලලා දාගන්න තමයි තියෙන්නේ. ඊපස්සේ මේ වින්ඩ්ෂීල්ඩ් එක මේකට ආයි කරගමු. වින්ඩ්ෂීල්ඩ් එකෙන් තමයි බෑග්ග්‍රවුන්ඩ් නොයිස් ගොඩක් අඩු කරන්නේ. වින්ඩ්ෂීල්ඩ් එක හයි කරන් ඉවරයි. ඊට පස්සේ මේ ක්ලිප් එකට හයි කරන කැරල කලර් එකට හයි කරන ක්ලිප් එකත් මේකට හයි කරගමු. ඒකත් අපි හයි කරගත්තා. ඉතින් අපි බලමු ෆෝන් එකට ගහලා මේක කොහොමද සවුන්ඩ් රෙකෝඩ් වෙන්නේ කියලා. ඊට කලින් ඔයාලට කියන්න ඕනේ මේකේ තියෙනවා කැමරා කියලා, ඊට පස්සේ ඕෆ් ස්මාර්ට්ෆෝන් කියලා. ඔයාලා කැමරා රෙකෝඩ් කරනවා නම් කැමරා මෝඩ් එකට දාලා තමයි රෙකෝඩ් කරන්න ඕනේ. කැමරාව රෙකෝඩ් කරනවා නම් අනිවාර්යෙන් මේකට ඇවිල්ලා තියෙන LR44 බැටරිය මේකට දාන්න ඕනේ. ඒකත් ඔයගොල්ලෝ මතක තියාගන්න. හරි දැන් ෆෝන් එකට ප්ලග් කරගමු. මම මේ රෙකෝඩ් කරන iPhone 6 එකේ ඉන්බිල්ට් මයික් එකෙන් බලමු දැන් Boya By-M1 එක කොහොමද කියලා. හරි ඔයගොල්ලන්ට තේරෙනවා ඇති පැහැදිලි වෙනසක් ඔඩියෝ එකේ සිද්ධ වුණා. නොයිස් එක ගොඩක් අඩුයි. ඉතින් මේක තමයි Boya By-M1 ගේ unboxing සහ quick review එක. මේක ගත්තේ මම කොළඹ RS photos කියන shop එකෙන්. ගෙදරටම කුරියර් කරන 280ක් ගත්තා. මේකේ ගාණ වෙන්නේ 3500යි. මේ ගාණට මේ වගේ බයික් එකක් හොයාගන්න අමාරුයි. මේ මයික් එක ගොඩක් තැන්වල මීටත් වැඩිය මුදලකට තමයි අලෙවි වෙන්නේ. එනකොට RS photos එකකින් 3500 කර වගේ මුදලකට මට ගන්න පුළුවන් වුණා. ඒ වගේම eBay AliExpress වගේ බැලුවොත් ඕගලන්ට මීටත් අඩුවට ගන්න පුළුවන් මේ මයික් එක. මම බලලා ඒගොල්ලන්ගේ මේ contact number location දාලා තියන්න. තව දෙයක් කියන්න ඕනේ, ඒගොල්ලෝ මේ කියන්නේ කියලා ස්පොන්සර් කරේ නැහැ. ඒකත් ඔයගොල්ලෝ මතක තියාගන්න. ගණන් අඩුවට ගන්න ඕනින්ද තැනක් හින්දා තමයි මම ඔයගොල්ලන්ට මේ කිව්වේ. හරි. එහෙනම් අද වීඩියෝ එක බලුවට ගොඩක් ස්තුතියි. මතක දුව pasiyazone එක subscribe කරන්න.
ඒ වගේ Facebook Instagram social media like follow කරන්න තව කරන්නවා. එන අලුත් වීඩියෝ එකක් යන ඔයගොල්ලන්ට සුබ දවසක්. මම පසියා.